ඔබ සියලු දෙනාම ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාව වෙත. දවසකට පෙර අප්ඩේට් එකක් මේ ආකාරයට දානවා ඔයාලා දන්නවා. මෙය සුවිශේෂී වූ ස්ථානයක් වූ වග කෙසේ වෙතත් මේ වෙනකොටත් මම ඔයාලට අප්ඩේට් දෙකක් දාලා තියෙනවා මේ අවුරුද්දක් වගේ කාලෙකට පසුව මාකට් එකේ බුලිෂ් කන්ඩිෂන් එකක් පිළිබඳව. හැබැයි මේකේ තාම තහවුරු කිරීමක් ලැබිලා නැහැ අපිට පැහැදිලිව. මොකද ඔබ සියලු දෙනා දන්නවා මේ විශ්ලේෂණ සියල්ලම අපි කරේ බෑරිෂ් පැත්තට. ඒක අමුතුවෙන් මම කියන්න අවශ්‍ය නැහැ. එකක් නෙමෙයි. මේ වෙනකොට විශ්ලේෂණ 300කට වඩා වැඩියෙන් කරලා තියෙනවා. ඊට අමතරව ඔයාලට පේනවා ඇති මේක තමයි පළවෙනි වතාවට මම දවස් 7කට කලින් මාකට් එකේ බුලිෂ් කන්ඩිෂන් එක පිළිබඳව දැනුවත් කරලා දාපු අප්ඩේට් එක. ඊට පස්සේ ඊයේ දිනේදී නැවත ඊයේ දවසට කලින් පැය 27කට කලින් මම නැවත අප්ඩේට් එකක් මේ ආකාරයටම ඔබ වෙත ඉදිරිපත් කරනවා. එතකොට ඒකම අද දවසෙත් මම කන්ටිනියු කරන්න try කරනවා. මොකද මේ තියෙන තත්ත්වය මට පැහැදිලි කිරීමට අවශ්‍ය නිසා. එතකොට ඔයාලා දන්නවා මම මේක USD භාවිතා කරලා ඒ වගේම තමයි US 500 එක පාවිච්චි කරලා මේ DXY එකේ ඉලියට් වේව් concept එකත් භාවිතා කරලා තමයි මේ ගැන පැහැදිලි කිරීමක් කරේ. අපිට BTC bullish condition එකකට එනවා නම් මේ වගේ දෙයක් සිද්ධ වෙන්න ඕන. සියලුම පෙයාර්ස් වල කියන දේ මම පැහැදිලි කිරීමක් කරා. කෙසේ වෙතත් අපි බලමු ඒ වීඩියෝ එකේ මම එක්ස්පෙක්ට් කරනවා මේ වගේ ආකෘතියක් ලබා දුන්නොත් අපිට ඒ වඩා පැහැදිලිව සුමට වෙයි කියලා මාකට් එකේ මිලදී ගැනීම සඳහා යොමු වීමට. කෙසේ වෙතත් ඉදිරියට කතා කරගෙන යනකොට මම පැහැදිලි කිරීමක් කරනවා අපි තාමත් ඉන්නේ මේ 200 SMA එකයට weekly time period අනුකූලව. ඒ කියන්නේ මේ තද බල bearish තත්ත්වයක් කියලා ඔයාලට තාමත් පැහැදිලිව පෙන්වන්න කරනවා. ඒ වගේම තමයි අපිට තියෙනවා ඊටමත් පැහැදිලි descending diagonal resistance නැත්නම් trend line එකක් පැහැදිලිව තියෙනවා. මේ බිඳ හෙළිය යුතුයි අපිට මාකට් එකේ මේ downward trend එක අයින් වෙන්න. එතකොට පැහැදිලිව මෙතනින් කියනවා මම මෙතන තියෙන accumulating period එක නැත්නම් consolidate market එක මේ new market cycle එක අවධියක් හෝ නැත්නම් මේ cycle එකේම දිගින් දිගටම යාවත් කෙලීමක් නැත්නම් impulsive breakdown එකක් වෙන්න වැඩි ඉඩකඩක් සඳහාද මේ නිර්මාණය විය හැකි බව මම ඔබට දැනුවත් කරනවා. කෙසේ වෙතත් තීරණාත්මක හේතුව තීරණාත්මක තත්ත්වයක් බවත් මෙතනින් ඉදිරියට අපි පොඩ්ඩක් විමසිල්ලෙන් ඉදිරි කාලය තුල නැතිනම් මේ මාසයේ අවසන් වෙනතුරු බලා සිටිය යුතු බව මම ඔබ වඩාත් දැනුවත් කරනවා මේ වීඩියෝ එක තුල. ඒ වගේම තමයි අපි ඊළඟට කතා කරනවා US 500 සම්බන්ධව. එතකොට ඔයාලට පේනවා ඇති මෙතනදී මම ඉතාමත් පැහැදිලිව බුලිෂ් ස්ට්‍රක්චර් එකක් තමයි මෙතනදී එක්ස්පෙක්ට් කරන්නේ. ඔයාලට මම කිව්වා මේ ඩේලි අපිට කලින් තිබ්බ ඩේලි කැන්ඩල් එක ඉතාමත් බුලිෂ් කන්ඩිෂන් එකෙන් ක්ලියර් වුණ බව. එතකොට අපිට මේ වීක් එක පමණයි තිබ්බේ. මේ වෙනකොට ඔයාලට පේනවා ඇති මාකට් එකේ US 500 වලට ගියාට පස්සේ මෙතනදී අපිට 4 hours time period එක තුල ඉතාමත් පැහැදිලිව ඩබල් බොටම් ස්ට්‍රක්චර් එකක් තුලින් එන්නේ ඒ ස්ථානයෙන් බවුන්ස් වෙ තියෙන. කියන අපේ විශ්ලේෂණය තරමක් දුරට මෙන්න මේ US 500 තුලින් සාර්ථක වී පවතින බව ඔබට පේනවා ඇති. කෙසේ වෙතත් මෙතනදී ඔබ තේරුම් ගත යුතු තවත් එක්කු දෙයක් තියෙනවා. මේ ඩබල් බොටම් ස්ට්‍රක්චර් එකේ රිවර්සල් එකක් නැත්නම් W ස්ට්‍රක්චර් එකක්. ඒක ඉතාමත් හොඳ පැහැදිලි කිරීමක් කියලා ඔයාලට තේරෙනවා ඇති. ඒ වගේම තමයි අපිට තියෙනවා ස්ටාර් කැන්ඩල් එකක්. ඒ වගේම තමයි ෆුල් ක්ලියර් වෙච්ච බාර් එකක්. ඒතකොට මේ හොඳ කන්ෆර්මේෂන් එකක් කරනවා මාකට් එක මේ විදිහට මාකට් එක මිල ඉහළ යාම සඳහා. ඔයාලට පේනවාද මේ US 500 ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එකක් තුළ තමයි මේ වෙනකොටත් රැඳී සිටින්නේ කියන දේ. ඒ තමයි මේ වීඩියෝ එකේ මම දිගින් දිගටම ඔබලාව පැහැදිලි කරේ. ඉතින් මේ වගේ දෙයක් වෙන්න ඕනේ ඕවර්ऑල් මාකට් එක මැක්‍රෝ ඉකොනොමික එක රිකවර් වෙනවා නම් කියන දේත් මම ඔයාලව දැනුවත් කරා. ඔබට ඒ මතක ඇති කියලා හිතන. ඒ වගේම තමයි අපි US 30 පිළිබඳවත් කතා කරා. එතකොට එහි තත්ත්වයක් ඔබට මෙතනදී පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඒ වගේම තමයි DXY පිළිබඳ කතා කරද්දී මම කිව්වා අපිට බොහෝ වෙලාවට මේ තහවුරු කිරීමක් සඳහා අවශ්‍ය නම් මෙතනදී අපිට මේ ඉලියට් වේව් concept එක තමයි මෙතනදී තියෙන්නේ. එතකොට මේ වගේ breakdown එකක් වෙන්න ඕන. මේ වෙනකොටත් ඔයාලට පේනවා ඇති DXY මාකට් එක යම්තාක් දොඩ bearish condition එකක් මේ වෙනකොට පෙන්눔 කර තියෙනවා. මොකද මෙයා මෙතනින් එහාට මෙයාගේ impulsive structure එක නිර්මාණය කරන්න අසමත් වෙලා තියෙනවා. මේ වෙනකොටත් මාකට් එක reconsolidation ආකෘතියක් පෙන්눔 කරනවා. මේ බොහෝ දුරට මාකට් එකේ පහතට බිඳ හෙලීමක් වුණොත් එහෙම US 500 සහ සියලුම පෙයාර්ස් වලට වාසිදායක තත්ත්වයක් වෙයි. මොකද මෙතනදී US ඩොලර්ස් දුර්වල නිසා. එහෙම වුණොත් එහෙම ඉතාමත් පැහැදිලිව අපේ පළවෙනි ලෙග් ඩවුන් එක නැත්තම් මේ සයිකල් එකේ නැත්තම් මේ DXY සයිකල් එකේ ටෙම්පරලි හරි අපිට මේ ඉලියට් වේව් ස්ට්‍රක්චර් එකෙන් බ්‍රේක් ඩවුන් එකක් දීලා මාකට් එකේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ආරම්භ වෙත්තයි කියලා උපකල්පනයකට යොමු වීමේ හැකියාව දෙනවා. කෙසේ වෙතත් එය තාවුරු කිරීමට අපිට නියත වූ තක්සේරු කිරීම නැහැ. අපිට බලාගෙන ඉන්න වෙනවා BTC අපි නිර්මාණය කරගෙන තියෙන මෙන්න මේ තියෙන descending diagonal resistance නැතිනම්
මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක බිඳ හෙලෙන තුරු. ඒ තමයි අපේ තීරණාත්මක සන්ධිස්ථානය වෙන්නේ. එතකොට ඒ වීම සඳහා තවත් දින කිහිපයක් පමණයි තියෙන්නේ. මොකද අපිට බොහෝ වෙලාවට වාසිදායක වේ තවත් දින 10ක වගේ කාලයක් තියෙනවා මේ සමස්ත ස්ථානයම සම්පූර්ණයෙන්ම මාරු වෙන. කෙසේ වෙතත් මේ වෙනකොටත් ඊටම සාර්ථකව මේ ඩිමාන්ඩ් එක රිජෙක්ට් වී පවතින බව ඔබට පෙන්눔 කර තියෙනවා කියලා ඔයාලට පේන ඇති. මම මෙතනදී කිව්වා මේ ඩිමාන්ඩ් එක අපිට අහිමි වෙනවා වීක්ලි ටයිම් පීරියඩ් එකේ ඩේලි කැන්ඩල් එකක් මෙතනදී පහළට ක්ලෝස් විය යුතු බව. හැබැයි එය මේ වෙනකොටත් සිදු වී නැහැ කියලා ඔයාලට පැහැදිලිව පේනවා ඇති. එතකොට මෙතනදී ඔයාලට තීරණ කිහිපයකට යන්න පුළුවන්. එකක් තමයි මෙය බිඳ හෙලෙන තුරු බලාගෙන ඉන්න එක. මොකද ඔයාලට පේනවා ඇති මේ වෙනකොටත් මේ ස්ථානය ගත්තොත් එහෙම අවස්ථා පහකදී ටච් කරලා තියෙනවා. එතකොට මේ පස්වෙනි අවස්ථාව තමයි මෙයා මේක බ්‍රේක් කරන්න ගිහිල්ලා නැවත මාකට් එක රිකවර් වුණා. ඉතින් මේ ඉතා හොඳ තත්ත්වයක් මාකට් එකේ මේ බුලිෂ් ස්ට්‍රෙක්ත් එක මෙයාට තියාගන්න පුළුවන් ද කියන දේ තක්සේරු කිරීම ලබා දී. මේ වගේම තමයි ඉතාමත් පැහැදිලිවම ගත්තොත් එහෙම මෙන්න මේ RSI ඉන්ඩිකේටර් එක මෙතනදී අපිට ඉතාමත් වැදගත් වෙනවා. ඔයාලට පේනවා ඇති මාකට් එකේ වීක්ලි ටයිම් පීරියඩ් එක තුල මෙයා කලින් අපිට ඉන්ඩිකේට් කරලා තියෙනවා මාකට් එකේ මේ තියෙන ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක බ්‍රේක් අවුට් වෙලා තියෙන්නේ කියලා. ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක බ්‍රේක් අවුට් වෙලා තියෙන්නේ කියලා. ඒක ඉතාමත් පැහැදිලිව මෙයා මෙතනදී පෙන්눔 කරලා දෙනවා. මෙතකොට රීටේස් වීමක් තුල තමයි මේ වගේම සිද්ධාන්තයක් සිද්ධ වෙනවා මාකට් එකේ ඔයාලට මතක ඇති මෙන්න මේ ස්ථානය තුල අපි ඩේලි ටයිම් පීරියඩ් ගියොත් එහෙම ඔයාලට ඒක මම පෙන්눔 කරන්න උත්සාහ කරන්න. මාකට් එක අප්පර් ට්‍රෙන්ඩ් එකක් බවට පරිවර්තනය වුණා මෙන්න මේ වගේ අපේ මෙන්න මේ තියෙන RSI එක මෙන්න මේ අවස්ථාවේදී බ්‍රේක් වෙන අවස්ථාව තුල. දැන් මම ඒක නෝට් කරන්නම් ඔයාලට. මොකද RSI කලින් ඉන්ඩිකේට් කරනවා ට්‍රෙන්ඩ් එකක් රිවර්සල් වෙනවා නම් මේ මෙතනදී ඒක ඉතාමත් පැහැදිලිව ඔයාලට පේනවා ඇති කියලා මම විශ්වාස කරනවා. මෙතනදී ඔයාලට පේනවා ඇති මේ මාකට් එක මෙතන ඩිමාන්ඩ් එකෙන් බවුන්ස් වෙනකොටම වගේ මෙතනදී අවස්ථා කිහිපයක් 5කට 6කට සමානව මේ අවස්ථාවේදී මෙතනදී ඉන්ඩිකේට් කරලා තියෙනවා මාකට් එක බ්‍රේක් ඩවුන් වෙලා තියෙනවා කියලා. කෙසේ වෙතත් මේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එකේ මේ තියෙන ඩිසෙන්ඩින් ඩයග්‍රෑම් රෙසිස්ටන්ස් එක බ්‍රේක් වෙන්නේ මෙන්න මේ කියන ලෙවල් එකේ. මෙන්න මෙතනින් තමයි ඕක බ්‍රේක් වෙනවා. ඔයාලට පේනවා ඇති කියලා මම විශ්වාස කරනවා. හරිද? මේ තියෙන මෙතනින් තමයි ඕක අපිට බ්‍රේක් කළා රීටෙස්ට් කරලා ඔය මාකට් එකේ මිලේ හෙල යාමට පටන් ගන්න. ඉතින් ඊට කලින් මෙතනදී RSI එකේ ඉන්ඩිකේට් කරලා දෙනවා මේ මාකට් එකේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක අවසానයි කියලා මෙන්න මෙතනදී. ඒකට මේක ඉතාමත් හොඳ කන්ඩිෂන් එකක් වෙනවා මේ මාකට් එකේ අපි සයිකල් එක පොඩ්ඩක් රීටච් කරලා බැලුවට පස්සේ මේ මාකට් එකේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක මෙතනදී රිවර්සල් එකක් වුණා කියලා මෙතනින් ඉන්ඩිකේට් කරලා දෙනවා. හැබැයි මේ ඉන්ඩිකේට් එකක් දෙන දත්තයක් පමණයි තහවුරු කිරීමක් සඳහා නියත වශයෙන්ම සිදුවිය යුතුයි මේ සත්‍ය වෙළඳපොළ තුල බිඳහෙලීමක් මෙන්න මේ තියෙන ඩිසෙන්ඩින් ඩයග්‍රෑම් රෙසිස්ටන්ස් එක. ඒක බිඳහෙලීමක් සිදු වෙනවා නම් පමණක් ඔබට මෙන්න මේ තියෙන ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක බිට්කොයින් එකේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එකක් බවට පරිවර්තන වුණායයි කියලා හිත හදාගෙන ඔයාලගේ ඉන්වෙස්ට්මන්ට් වලට යොමු වීමේ හැකියාව දෙනවා. හැබැයි අවදානම අපිට ඒ ආකාරයෙන්ම පවතිනවා. හෙට දවසේ මම හිතන්නේ මේජර් ඉකොනොමික් නිවුස් එකක් තියෙනවා. හිතන්නේ ෆෙඩ් රේට් හයික් එක පිළිබඳව විය යුතුයි. මට ගාණක් නැහැ ඒක මම බැලුවේ නැහැ. ඒක මට අදාළම නැහැ. මොකද හේතුව තමයි මම මෙතනදී තාක්ෂණික වශයෙන් මේ කෝණයන් ඉතා පරීක්ෂාකාරීව බලා සිටින නිසා. කෙසේ වෙතත් ඉදිරි දින කිහිපය කියන්නේ අපිට තවත් මේ මාසයේ අවසාන වීම සඳහා තියෙන්නේ දවස් 5ක් සමා වෙන්න මේ මාසය ඉවර වෙන්න හරියටම අපිට දවස් 10ක් වගේ තමයි තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති අපිට මේ බිට්කොයින් වල මේ මන්ත්ලි රිටර්න් එක බලා ගැනීම ඉතාමත් වැදගත් දෙයක් වෙනවා. මොකද මම කිව්වා අපිට කලිනුත් සැප්තැම්බර් මාසය කියලා කියන්නේ බෑරිෂ් මන්ත් එකක් කියලා. ඔයාලට ඒක මතක ඇති. එතකොට මෙන්න මේ මාකට් ඇනලිසිස් කරනකොට අපිට වැදගත් දෙයක් තමයි මේ මන්ත්ලි රිටර්න් එක කියන දේ. ඔයාලා දන්නවා ඒකේ වැදගත්කම කුමක්ද කියලා. දැන් මෙතනදී ඇත්තටම අපිට ටෝටලි ගන්න පුළුවන්. එතන පේන ඇති ඩේටා ටික දීලා තිනවා. ඇවරේජ් එකක් ගත්තොත් එහෙම 2010 11 10 ඉඳලම මෙන්න මේ මාකට් එක අපිට හරි අප්ඩේට් එකක් දෙන 2011. එතකොට මේ අවුරුදු ඔක්කොම ගත්තොත් එහෙම මේ හැම එකම ටෝටල් එක ගත්තොත් එහෙම ජනවාරි මාසේ ටෝටල් ගේයින් එක මේ ඔක්කොම අඩු කරලා ගත්තොත් එහෙම ඇවරේජ් එක ටෝටල් එක ගත්තොත් එහෙම මේ හැම මාසෙකම වගේ ඔයාලට පේනවා ඇති යම්කිසි පර්සන්ටේජ් එකක් විදියට මොකක් විදියට තියෙන්නේ
මොකක් විදිහට තියෙන්නේ මේ ප්‍රසන්ටේජ් එකක් විදිහට ගත්තොත් එහෙම මිල ඉහළ යාමක් තමයි තියෙන්නේ. ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල් මේ ඇවරේජ් එකක් විදිහට ගත්තොත් ඇවරේජ්. හැබැයි සැප්තැම්බර් මාසය කියලා කියන්නේ ඔයාලට පේනවා ඇති ඇවරේජ් එකත් ඇත්තටම අඩුයි. ඒ වගේම තමයි ටෝටල් ගේයින් එකත් ඊටම සාපේක්ෂව වැඩි බව. ඒ වගේම තමයි දැන් තව විශේෂ දෙයක් තියෙනවා මේ මිල මේ හාල්වින් සයිකල් එක අවුරුදු 4න් 4ට යනක. එතකොට ඔයාලා දන්නවා පළවෙනි මිල ඉහළ යාම සාමාන්‍යයෙන් 2012 දී ආරම්භ වෙනවා. ඊට පස්සේ 2016 ඊට පස්සේ 2020. ඒ වගේම තමයි මේ 2012න් පස්සේ 2014 කියන අවුරුද්ද. ඒ කියන්නේ 2012ට පස්සේ අවුරුදු දෙකකට පස්සේ මේ තියෙන මිල. ඒ වගේම තමයි 2016ට පස්සේ අවුරුදු දෙකකට පස්සේ තියෙන ගේයින් එක. රේට් අවුරුදු දෙකකට. ඒ වගේම තමයි 2020ට පස්සේ අවුරුදු දෙකකට පස්සේ තියෙන ගේයින් එක. රේට්. එතකොට අපිට සාපේක්ෂ වශයෙන් ඊළඟ අවුරුද්ද කියන්නේ ඉතාමත් හොඳ අවුරුද්දක් වෙයි කියන දේ මෙතනදී සංක්ෂිප්ත වෙනවා. මොකද මේක හිස්ටරිකලි වෙච්ච දෙයක්. අපි හිස්ටරිකලි වෙච්ච දෙයක් කියන්නේ අපි සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් මොන හරි පැටර්න් එකක් හරි මොන හරි දෙයක් අඳින්නේ ප්‍රීවියස් ඩේටා වලට. එතකොට ඒවා නිර්මාණය කරනවා නම් මේ දත්තත් ඒ ආකාරයෙන්ම අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. කෙසේ වෙතත් සැප්තැම්බර් මාසයේ අවසාන වෙනතුරු අපිට ඉතාමත් සුපරීක්ෂාකාරීව බලාගෙන සිටින්න ඕන. හේතුව වෙන ඇති වාට ඔක්තෝබර් මාසෙ ගත්තොත් එimhe ඉතාමත් හොඳ ගේයින් එකක් අපිට දීලා තිනවා. ඒත් මාස කිහිපයක් වෙලා අපි සාපේක්ෂ වශයෙන් ගත්තොත් එහෙම මෙන්න මේ බෙයාරිෂ් අවුරුදු වල දැන් 2014 ගත්තත් ඔක්තෝබර් මාසේ අපිට රෙඩ් මන්ත් එකක් තමයි ඇතරම තියෙනවාට පේනවා ඇති. රෙඩ් මන්ත් එකක් තමයි තියෙන්නේ. ඔක්තෝබර් මාසේ. ඒ වගේම තමයි 2018 මාසෙත් ඔක්තෝබර් මාසේ 4ක වගේ ඩවුන්ලෝඩ් ගේයින් එකක් තමයි තියෙන්නේ. හැබැයි සාපේක්ෂව ගත්තොත් එහෙම අපිට මේකේ යම්කිසි වූ වාසිදායක තත්ත්වයක් ඔක්තෝබර් මාසේ ඇවරේජ් ගේයින් එක වලට පේනවා ඇති. ඉතින් මේ ඩේටාත් අපිට ඉතාමත් වැදගත් වෙනවා වෙළඳපොළ තක්සේරු කිරීම සඳහා. මේ ඉතාමත් වැදගත් සම්දිස්ථානයක් වෙයි අපිට වෙළඳපොළ තුළ ඉදිරියේදී අපි කරන්නේ මොනවද? වෙළඳපොළ තුළ අප ගන්නා ලබන තීරණ මොන වගේ එකක් වේද කියන දේ මෙතන ඉතාමත් වැදගත් වෙයි. ඔය හොඳට මතක තියාගන්න ඕන. 4 hours time period ගියත් ඔයාලට ඉතාමත් පැහැදිලි වෙනවා. ඉතාමත් මෙතන අපිට confirmation එකකුත් දෙනවා. three white shoulders candlestick pattern එක bullish straight එක පෙන්නුම් කරලා තියෙනවා. බොහෝ වෙලාවට අපිට වැඩි ඉඩ කඩක් තියෙනවා මෙන්න මේ ස්ථානයේ බිඳ හෙලින. හැබැයි බිඳ හෙලෙන තුරු ඔබ ඉතාමත් නිසකව බලන් සිටින්න. මොකද හෙට දිනේ මම හිතන්නේ මේජර් ෆන්ඩමෙන්ටල් නිවුස් එකක් එළියට එන නිසා. කෙසේ වෙතත් DXY වල තත්ත්වය මේ ආකාරයේ ටිකක් බැලූ බැලමට අපිට කතා කරොත් එහෙම ටිකක් මහා තහවුරු කිරීමක් නැහැ. හැබැයි බොහෝ වෙලාවට පහතට කඩා වැටුණොත් එහෙම එය ඉතා හොඳ සාර්ථක තහවුරු කිරීමක් වෙයි. ඒකම තමයි USDT dominance එක ගැන කතා කරද්දී ඔයාලට පේනවා ඇති USDT dominance එක bearish තත්ත්වයක් පෙන්වුම් කරලා තියෙනවා. කෙසේ වෙතත් මෙහි තාමත් තියෙන මේ bullish condition එකම තමයි. අන්න ඒ හින්දා තමයි මම කිව්වේ මේ breakout එක වෙනකන් ඉන්න ඕන. මෙන්න මෙය සමස්තයෙන්ම bearish වෙනවා. ඒ වගේම තමයි USDT dominance වල final bearish drop එකක් වෙනවා නම් ඒ කියන්නේ මේ overall market එක bullish වෙනවා අනිවාර්යයෙන්ම අපිට USDT dominance එක මෙන්න මේ විදිහට බිඳ හෙලිලා බිමට වැටලා මෙහෙම වැටෙන්න ඕනේ. අන්න එහෙම දෙයක් වෙනවා නම් විතරයි අපිට overall total cryptocurrency market එකෙන් bullish condition එකට මාරු වුණා කියලා කියන්න පුළුවන්. ඒ තාම තහවුරු කිරීමක් නිසි ආකාරව සිදු වී නැති නිසා අපිට සිදුවේ බොහෝ වෙලාවට නියතයෙන්ම මේ පිළිබඳ ඉතාමත් දැඩි අවධානයක් යොමු කරන්න. එය යොමු කරන තුරු ඔබට සිදුවේවි බලාගෙන ඉන්න. මොකද තියෙන තත්ත්වය ටිකක් සංකීර්ණ නිසා. මොකද මෙතනදී අපි කලින් එන්ට්‍රියක් අරගෙන මේ යට තියෙන 140ක නැත්නම් 130ක වගේ අර altcoin drop එක කනවට වඩා හොඳයි මෙතන බිඳ හෙලීමක් වෙලා අපිට මිලදී ගැනීම සඳහා යොමු වෙන එක. මම හිතනවා මේ ඔබට ඉතාමත් පැහැදිලිව යම්කිසි වූ අවබෝධයක් ලබා ගැනීම සඳහා උදව් වෙයි කියලා. මෙතනදී අපිට ඉතාමත් පැහැදිලි රිජෙක්ෂන් එකක් දෙනවා. මෙතන අයිඩෙන්ටිෆයි කරනවා අපිට මාකට් එක බවුන්ස් එකක් ගන්න try කරනවා කියලා. හැබැයි තවමත් හොඳට මතක තියාගන්න අපිට ඉතාමත් කෙටි කාලයක් තමයි තියෙන්නේ මෙහි ඉතාමත් පැහැදිලි තක්සේරු කිරීමක් ලබා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ කියපු දේ තවත් උදව් වෙයි ඉදිරියේදී මේ කියන ඇනවුම්ස් නැත්නම් ඔබගේ කාලීන වශයෙන් ඔබගේ ආයෝජනයන් ඉදිරිපත් කිරීම සඳහා නැත්නම් ලබා ගැනීම සඳහා. ඉතින් මම මෙතනින් මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකකින් හම්බෙමු. එහෙනම් මම මෙතනින් නවතිනවා. ඔබ සියලු දෙනාට ස්තුතියි.